සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් cook with family SNN මගේ YouTube channel එකට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් මම වෙනස්ම විදිහේ තවත් අලුත් රෙසිපි එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. අද ඔයගොල්ලන්ට මම කියා දෙන්න හදන්නේ කොහොමද බිස්කට් වලින් දොඩොල් හදාගන්නේ කියලා. ඉතින් මේක වෙනස්ම විදිහේ රෙසිපි එකක්. අපි බලමු කොහොමද මාරි බිස්කට් වලින් දොඩොල් හදාගන්නේ කියලා. ඉතින් දොඩොල් හදාගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා අපි බලමු. ඉතින් අපිට අවශ්‍ය වෙනවා මාරි බිස්කට්. ඉතින් මෙතන අරගෙන මම තියෙන්නේ මාරි බිස්කට් 24 ලොකු පැකට් එකක්. ඉතින් මේ ඔක්කොම අවශ්‍ය වෙන්නේ මාරි බිස්කට් 12ක් විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒ වගේම වැනිලා අවශ්‍ය වෙනවා. ඉතින් වැනිලාත් ඒ හැඳි එකක් ඕන වෙනවා. ඒ වගේම කිරි. ඉතින් මම අරගෙන තියෙන්නේ ෆ්‍රෙෂ් මිල්ක්. ඉතින් ඕගොල්ලන්ගේ ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් ඕගොල්ලෝ භාවිතා කරන ඕනම කිරි වර්ගයක් මේකට ගන්න පුළුවන්. ඇන්කර් උනත් කමක් නැහැ. ඒ වගේම බිත්තර එකක් ඕන වෙනවා. ඒ වගේම මම සීනි අරගෙන තියෙනවා මෙෂරින් කප් වලින් කෝප භාගයක්. ඒ වගේම මේක මම හොඳින් බොයිල් කරගන්නවා. ඉතින් බොයිල් කරගන්න පුළුවන් ප්‍රමාණය භාජනයකුත් ඕනේ. ඉතින් මේ දොඩොල් එක හදන්නේ අපි පුඩින් එකක් හදාගන්නා විදිහට. ඉතින් අපි බලමු කොහොමද මේ වෙනස්ම විදිහේ දොඩොල් එක හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහේ භාජනයක් ලිපේ තියලා මම ඒකට එකතු කරගන්නවා. මම ගත්තු සීනි කෝප භාගය, ඒ වගේම සීනි කෝප භාගයට වතුර කෝප එකකුත් මම එකතු කරගෙන මේක හොඳින් ලිපේ විනාඩි 10ක් 15ක් දුඹුරු පාට සීනි ටික හොඳින් දුඹුරු පාට වෙලා සීනි ටික දිය වෙනකම් හොඳින් දිය කරගන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා ඇති කොහොමද අපි කැරමල් එකක් විදිහට සීනි එක දිය කරගන්න කියලා. අන්න ඒ විදිහට තමයි මේ සීනි එක දිය කරගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ මට ඔයගොල්ලන්ට කියන්න තියෙනවා සීනි එක දිය කරගද්දී ඔයගොල්ලන්ගේ ලිපේ ගින්දර වැඩි කරගන්න එපා. මධ්‍යම ප්‍රමාණයට ගින්දර තියලා සීනි ටික දිය කරගන්න. මොකද නැත්නම් මේක කර වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ විදිහට කර වෙන්න ඉඩ නොදී අපි මේක හොඳින් කැරමල් එකක් විදිහට මේ සීනි ටික දිය කරගන්න ඕනේ. දැන් ඉතින් මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ විදිහට මම හදාගත්ත සීනි මිශ්‍රණය. ඉතින් මේ සීනි එක අපි බොයිල් කරගන්න අපේ වීදුරු බෝල් එකට දාගන්න ඕනේ. ඉතින් වීදුරු බෝල් එකක් නැත්නම් ලිපේ තියලා බොයිල් කරගන්න පුළුවන් ප්‍රමාණය භාජනයක් ගන්න. ඉතින් ඊට පස්සේ මම හදන්නේ බිස්කට් එක හොඳින් බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් බ්ලෙන්ඩ් එකක් අරගෙන ඒකට අපි එකතු කරගන්න ඕනේ බිස්කට් ටික. ඒ වගේම මෙතනට සීනි කෝප්ප භාගකුත් එකතු කරගන්න ඕනේ. ඉතින් මම මෙෂරින් කප් වලින් තමයි සීනි අරගෙන තියෙන්නේ. ඉතින් සීනි කෝප්ප භාගකුත් එකතු කරගෙන මේක හොඳ පිටි එකක් වෙනකම් මේක හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහේ පිටි එකක් වෙනකන් අපි මේක හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හොඳින්ම මම බ්ලෙන්ඩ් කරගෙන තියෙනවා. දැන් මේක මම හදාන්නේ වෙනම භාජනයකට දාලා හලා ගන්න ඕනේ. ඉතින් මොකද මේක බිස්කට් කෑලි තියෙන්න පුළුවන්. ඒ විදිහට වෙන්න බෑ. ඒ හින්දා පෙනේරියක් අරගෙන අපි මේ ටික හලා ගමු. ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ විදිහට මම හලාගත්තු මගේ මාරි බිස්කට් කුඩු ටික. ඉතින් මම දැන් ඒකට බිත්තර එකක් එකතු කරගන්නවා. ඉතින් බිත්තර එක එකතු කරගෙන අපි මේ ටික හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඊපස්සේ මම හදන්නේ කිරි කෝප්ප එකතු කරගන්න. ඉතින් මම ඕගොල්ලන්ට කිව්වා මම මෙෂරින් කප් වලින් කෝප්ප එකක් අරගෙන තියෙන්නේ කියලා. ඉතින් මෙතන මෙෂරින් කප් වලින් කෝප්ප එකක් කියන්නේ කිරි මිලිලීටර් 250ක්. ඉතින් ඒ ටිකත් එකතු කරගෙන අපි මේක හොඳින් මික්ස් කරගන්න ඕනේ.
මම දැන් අන්තිමේටම තමයි වැනිලා ටික එකතු කරන්නේ. ඉතින් වැනිලාත් මම තේ හැඟි එකක් එකතු කරගෙන මේ ටික හොඳින් මික්ස් කරගන්නවා. විදිහට අපි හදාගත්තු මේ දොඩොල් මිශ්‍රණය අපි අර බොයිල් කරන අපේ භාජනයට දානවා. ඉතින් මෙන්න මේ විදිහට භාජනයට දාලා මේක හොඳින් කවර් කරගන්න ඕනේ. ඉතින් මම ෆොයිල් පේපර් එකකින් තමයි මම මේක කවර් කරගන්නේ. මොකද මේක ඇතුළට රස්නේ ඒ වගේම වතුර යන්න බෑ. ඉතින් මේ විදිහට හොඳින් මේක කවර් කරගෙන අපි මේක විනාඩි 30ක් හොඳින් බොයිල් කරගන්න ඕනේ. ඉතින් අපි ඉස්සෙල්ලාම මේක මේ විදිහට හොඳින් කවර් කරගමු. දැන් ඉතින් මේ ඕගොල්ලන්ට පේන්නේ මම මේක ලිපේ තියලා විනාඩි 30ක් හොඳින් මේක සෙට් වෙනකම් බොයිල් කරගන්නවා. ඉතින් ඕගොල්ලෝ දන්නවා ඇති කොහොමද මේක බොයිල් කරගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහේ භාජනයකට වතුර සාමාන්‍ය ප්‍රමාණයට දාලා මම ඒක උඩින් හොඳ කූලින් රැක් එකක් දාලා තියෙන මේක උඩින් තමයි මම බොයිල් කරන භාජනය තියලා තියෙන්නේ. එන්නේ මේ විදිහට අපි විනාඩි 30ක් මේක හොඳින් සෙට් වෙනකම් බොයිල් කරගන්න ඕනේ. ඉතින් මේ අපේ දොඩොල් මිශ්‍රණය සෙට් වෙලාද කියලා බලන්න අපි මෙන්න මේ විදිහට ටූත් පින් එකක් හොයි රට්ටක් හරි දාලා අපි මෙන්න මේ විදිහට බලන්න ඕනේ. ඉතින් මේක ඉරට්ටේ ඇලෙන්නේ නැත්නම් මේක හොඳින් සෙට් වෙලා තියෙන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට කිව්වා පුඩින් එකක් හදාගන්න විදිහට තමයි අපි මේ දොඩොල් එක හදාගන්නේ. ඒ වුණත් මේක වෙනස්ම විදිහේ දොඩොල් එකක්. මේක පුඩින් එකක් විදිහට වෙන්නේ නැහැ. ඉතින් ඒ විදිහට ලිපෙන් බාගත්තු දොඩොල් මිශ්‍රණය තමයි මේ තියෙන්නේ. අපි මේක විනාඩි 15ක් විතර ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. මේක හොඳින් සෙට් වෙනකන් ඒ විදිහට ෆ්‍රිජ් එකේ තියලා එළියට අරගෙන අපිට මේ අපේ දොඩොල් මිශ්‍රණය ගලව ගන්න පුළුවන්. ඉතින් දැන් මේ තියෙන මේ විදිහට මම ගලවගත්තු මගේ දොඩොල් එක. ඉතින් මේක සාමාන්‍යයෙන් පුඩින් එකක් හදනවා සමානම තමයි. ඒ වුණාට මේක පුඩින් එකක් නෙමෙයි. මොකද සාමාන්‍යයෙන් පුඩින් එකක් හදාගත්තාම මේක ගොඩක් සොෆ්ට් විදිහට තියෙන්නේ. ඒ වුණාට අපි මේ හදාගත්තු මිශ්‍රණය මේක දොඩොල් එකක් විදිහටම තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේක බොයිල් කරන්න කලින් මේකට කජු ඒ වගේ දේවල් එකතු කරගන්න. ඉතින් මම මේකට එකතු කරගත්තේ නැහැ. ඔයාලා කැමති නම් මේකට කජු එකතු කරගන්න පුළුවන්. එතකොට අපි අර දොඩොල් කනවා වගේම රසට තියෙනවා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ විදිහේ වෙනස්ම විදිහට දොඩොල් හදලා බලන්න. ඉතින් මම මේ හැදුවේ මාළු බිස්කට් වලින්. ඉතින් අපි බලමු දැන් මේක කඩලා කොහොමද මේක තියෙන්නේ කියලා. ඇති අපි දොඩොල් එක කඩා ගනිද්දි මේක වෙළඳ පොලේ අපි ගන්නවා වගේම තියෙන විදිහටම තියෙනවා. ඉතින් මේක රස විතරයි ටිකක් වෙනස් තියෙන්නේ. ඒ වුණාට අපි පොල් කිරි දාන්න නැතුව හදාගත්තු රසවත් දොඩොල් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේකට පොල් කිරි මුකුත් එකතු කරේ නැහැ. මම මේක කිරි වලින් තමයි හැදුවේ. ඕගොල්ලන්ටත් මේ විදිහේ රසවත් දොඩොල් එකක් ගෙදරදී හදාගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න. මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් මම ඊළඟ දවසේ ඔයාලා මුණ ගැහෙන්න එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ නම නිෂාදී.